සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට හදලා පෙන්නන්න හදන්නේ බොඩි යෝගට් එකක්. මේකේ විශේෂත්වයක් තියෙනවා. මේක අනිවාර්යයෙන්ම ෆ්‍රිජ් එකේ තමයි ස්ටෝර් කරන්න ඕනේ. අනිත් දේ තමයි උපරිම සති දෙකකට වගේ තමයි මේ ක්‍රීම් එක යූස් කරන්න හදාගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු මේකට ඕනි මොනවද කියලා. මේ මුලින්ම අපිට ඕනි වෙනවා යෝගට් එකක්. යෝගට් නැත්නම් ඔයගලන්ට මුදවපු කිරි එකක් උනත් ගන්න පුළුවන්. මී කිරි ගන්න පුළුවන්. ඊළඟට ඇලෝවෙරා ජෙල්. මේ ඇලෝවෙරා ජෙල් මම ගෙදර හදාගත්තු එක. ඔයගොල්ලන් තාම දන්නේ නැත්නම් ඇලෝවෙරා ජෙල් කොහොමද හදන්නේ කියලා මම පහළ ලින්ක් එක දාලා තියෙනවා. ඒක බලන්න. ඊළඟට අපිට ඕනේ මී පැණි, පිරිසිදු මී පැණි ඕනේ. කහ තෙල්. කහ තෙලුත් මම හදන හැටි දාලා තියෙනවා. මම ඒකත් ලින්ක් එක දාන්නම් පහළ. ඊට පස්සේ අපිට රෝස් ඔයිල් ඕනේ. මේ තියෙන ටික මේ විදිහටම ඕනේ. හරීම ප්‍රතිඵල ගන්න නම් රෝස් ඔයිල් එකත් මම මේක ගෙදරම හදාගත්තු ටික. ඇලෝවෙරා ජෙල්, රෝස් ඔයිල්, කහ තෙල් මේ තුනම මම ගෙදර හදාගත්තු ඒවා මට. මේ ඔක්කොම ලින්ක්ස් මම පහළ දානවා. ඔයගොල්ලන් වීඩියෝ ඒ ටික බලලා නැත්නම් බලලා මේක හදාගන්න පුළුවන් ඔයගොල්ලන්ට. දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම මට අවශ්‍ය ප්‍රමාණයට මම කර්ඩ් දාගන්නවා. මම තේ හැඳි දෙකක් දාගත්තා. මේක අර ගොඩාක් කල් තියාගන්න බැරි නිසා පොඩි ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඊළඟට මම ගෙදර හදාගත්තු ඇලෝවෙරා ජෙල්. හදාගත්තා මම. දැන් ඇලෝවෙරා ජෙල් එකතු කරගද්දී දැන් මේ ඇලෝවෙරා ජෙල් එකෙන් තමයි මේකේ මේ හොඳ thick consistency එකක් හැදෙන්නේ. ඒක නිසා ඇලෝවෙරා මදි වගේ නම් මේ ඔක්කොම මික්ස් කරාට පස්සේ ආයෙත් අපි ඇලෝවෙරා ජෙල් දාගමු. ඊට පස්සේ අපි මී පැණි හැන්දෙන් කාලක් විතර දාගන්නවා. ඊට පස්සේ කහ තෙල් බිංදු 5ක් විතර දාගන්නවා. තේ හැඳි කාලක් විතර ඒ කියන්නේ. ඊළඟට අපි අන්තිමට රෝස් ඔයිල් එක දාගන්නවා. රෝස් ඔයිල් එකත් කහ තෙල් දාපු ප්‍රමාණයටමයි දාගන්නේ. දැන් අපි මේක හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ අර කැට වගේ ගතිය ගිහිල්ලා හොඳට thick paste එකක් හැදිලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට මේ වෙලාවට අර thickness එක මදි වගේ නම් ඇලෝවෙරා ජෙල් තව ටිකක් වැඩියෙන් එකතු කරගන්න. දැන් මම ස්ටෝර් කරගන්නයි යන්නේ. මේක අනිවාර්යයෙන්ම ෆ්‍රිජ් එකේ තියන්න ඕන. ෆ්‍රිජ් එකක් නැතුව නම් මේක තියාගන්න බෑ. මෙන්න මේ විදිහට ඔයගලන්ට පුළුවන් මේක ස්ටෝර් කරගන්න ෆ්‍රිජ් එකේ. අපි බලමු මේක ඇප්ලයි කරාම කොහොමද කියලා. ඔන්න එහෙනම් මම ඔයගලන්ට බොඩි යෝගට් එකක් හදන හැටිත් කියලා දුන්නා. තාමත් අපේ channel එකට subscribe වෙලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න bell icon එකත් click කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. සුබ දවසක්.